ආයුබෝවන් ඔයාලා හැම කෙනෙක්ටම. පහුගිය දවස්වල හරිම කලබලකාරී විදියට ඒ වගේම ටිකක් ප්‍රශ්නත් එක්ක තමයි ගත වුණේ. ඉතින් මට හිතුණා සිටි එකට ආපු වෙලාවක මට මතක තිබුණු ලස්සන තැනකට එන්න ඕනි කියලා. සිටි එකේ තියෙන කලබලකාරී බවත් එක්කම ටිකක් වෙලා නිදහසේ ඉඳගෙන ඉන්න පුළුවන් විදියට මෙතන හදලා තියෙනවා. මං මීට කලිනුත් කිහිප වතාවක්ම මෙතෙන්ට ඇවිත් තියෙනවා. රේස් එකකට වගේ දුවන අපේ ජීවිතවලට පුංචිම හරි මේ වගේ විවේකයක් ලබා ගන්න ඕනේ. ඒක අපේ මානසික සහනයට, ඒ වගේම තමයි අපිට තියෙන බලාපොරොත්තු අරමුණු සතුටින් කිසිම ගැටලුවක් නැතුව ඉෂ්ට කරගන්නත් මේ විවේකය කියන එක අපිට හරිම වැදගත් වෙනවා. ඈතින් පේන පාලම දිහා මං ගොඩාක් වෙලා බලාගෙන හිටියා. මම වගේම ඉඳගෙන ඉන්න එහෙම නැත්නම් ඇවිදලා යන්න ආපු අය ගොඩක් මෙතන හිටියා. ඔක්කොම ප්‍රශ්න අමතක කරලා මේ මොහොත ගැන විතරක් හිතලා හිත සතුටින් පුරව ගන්න මට පොඩි වෙලාවකට වුණත් පුළුවන් වුණා. මේ නිල් පාට වතුර දිහා බලාගෙන ඉද්දි හරිම ලස්සනයි. මේ වෙලාවේ සිටි එක ගොඩක් රස්නෙයි. ඒ වුණාට මේ පරිසරයේ තියෙන ලස්සනත් එක්ක මේ නිල් පාට වතුරත් එක්ක මට ඒ රස්නේ ඒ තරම්ම දැනුනේ නෑ කියලා මට හිතෙනවා. ඉතින් අපිත් මේ කාර්යබහුල ජීවිතේ අපේ වැඩ කරගන්න ගමන්ම මානසික සැහැල්ලුව වෙනුවෙනුත් දවසක හරි සතියකට හරි සැරයක් පුංචි වෙලාවක් වෙන් කරගමු. ආයෙත් මේ වගේම වීඩියෝ එකකින් හම්බ වෙමු.